හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා Dilshan IM Academy YouTube channel එකට. ඉතින් මම එක දිගට කතා කරගෙන ආවා technical analyze ගැන, ඒ වගේම trading view ගැන, සම්පූර්ණ analyze ගැන එක දිගට කාලයක් තිස්සේ කතා කරගෙන ආවා. ඉතින් චුට්ටක් අද වෙනසකටත් එක්ක Binance ගැන කතා කරන්න ඕන කියලා හිතුවා. තව ඉස්සරහට Binance ගැන චුට්ටක් අප්ඩේට් ටිකක් දෙන්නම්. හරි. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ට්‍රේඩ් එකක් දාන්න අවශ්‍ය මිනිමම් amount එක ගැන. නැත්නම් ඩොලර් එකකින් උනත් ෆියුචර් ට්‍රේඩ් එකක් දාන විදිය තමයි අද වීඩියෝ එකකින් පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු මගේ මේකට ගිහිල්ලා මගේ ෆෝන් එකෙන් තමයි මම හැමදේම අරන් ඉන්නේ ෆෝන් එකෙන් කරන විදිය ගැන. ඇනලයිස් විතරයි PC එකෙන් අපි බලමු මොබයිල් එකට ගිහිල්ලා. මේ තියෙන්නේ මගේ ඔයගොල්ලන්ට ෂෙයා කරන ක්ලාස් කරන පෙන්නන Binance account එක. ටෙස්ටිං වලට ගන්න Binance account එක. මේක මේ වෙද්දී කිසිම wallet balance එකක් නැහැ. මේ වැඩේ කරන්න කලින් මම චුට්ටක් පොසිෂන් වලට ගිහිල්ලා පෙන්නන්නම්. මම දාලා බැලුවා ඩොලර් එකකින් ෆියුචර් ට්‍රේඩ් එකක්. දැන් මේ වෙද්දී ඒක ප්‍රොෆිට් වෙලා තියෙන්නේ 23කින්. ඉතින් මේක මම ඩොලර් 10කින් වගේ දැම්මනම් ඩොලර් 2ක් වෙලා, ඩොලර් 100කින් වගේ දැම්මනම් ඒක ඩොලර් 25ක් වෙලා. ඉතින් මේක චුට්ටක් අර පෙන්වන්න ඕන හින්දා තමයි ඩොලර් 1කින් දැම්මේ. හරිද? ඉතින් මේ වගේ ට්‍රේඩ් එකක් දාද්දී ඔයාලා නිකන් අර නොදැනුවත්ව දාන්න ගියන් එරර්ස් එනවා. මම ඒක පෙන්වන්නම් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ ට්‍රේඩ් එක මම මේ ක්ලෝස් පොසිෂන් වලින් ක්ලෝස් කරගෙන ඉන්නම්. මෙතන කන්ෆර්ම් කරන්න. දැන් අපිට බලා ගන්න පුළුවන් මගේ wallet එකේ මගේ future balance එකේ ඩොලර් 1.29ක් තියෙනවා අතන profit වෙච්ච ගානත් එක්ක. හරි. දැන් අපි මුලින්ම trade එකක් දාද්දි බලන්න ඕන දේ තමයි future trade එකක් දාද්දි අපි ඉන්නේ isolate the cross the කියන එකේ කියන එක. ඉතින් isolate cross දාන්නේ නැත්නම් ඒ ගැන මම ලස්සනට පැහැදිලි වීඩියෝ දෙකක් කරා future trading ගැන. හරි. අපි බලමු කොහොමද ඩොලර් එකකින් දාන්නේ කියලා. මම දාන්නම් මේ වෙලාවේ short trade එකක්. හරි. මෙන්න මෙතන මම දානවා limit order එකක් නොවන නිසා මම මේක market කියලා දාගන්නම්. දාගෙන මෙතන amount එක කියන එකට දාන්නම් ඩොලර් එකක් කියන එක චුට්ටක් වැඩි කරගන්න ඩොලර් එකක් කියන එක දාන්නම්. මෙන්න මෙතන දාලා මේක මම short කරන්නම්. ඕන බලන්න ඊට පස්සේ error එකක් එනවා. මෙහෙම ඩොලර් 21ක් නැතුව මිනිමම් amount එක ඩොලර් 21ක් නැතුව order එකක් දාන්න බැරිලු. ඒ කියන්නේ Bitcoin වලින් ට්‍රේඩ් එකක් දාන්න මිනිමම් ඩොලර් 21ක් තියෙන්න ඕනලු. නමුත් ඒක ගැටලුවක් නෑ. අපිට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ඩොලර් 21ක් මොන වෙන්නේ නෑ. ඒක කරන්නේ මෙන්න මෙතන ඩොලර් 1 කියලා ටයිප් කරන්නේ නැතුව මෙන්න මේ පල්ලෙහා තියෙන මේ තියෙනනේ drag and drop කරන්න percentage එකක්. මෙන්න මේකෙන් ඇදලා අපි මේක අරන් එමු ෆුල් එකට. මොකෝ මේකේ ඩොලර් 1යිනේ කොහොමද තියෙන්නේ. ඒක නිසා මෙතන ෆුල් එකට අරගෙන ආවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ට්‍රේඩ් එකේ cost එක ඩොලර් 1යි. ඔන්න ඊට පස්සේ අපිට මේක short කරන්න පුළුවන්. මේක short කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතකොට order එක place වෙනවා. නමුත් අපි අර නිකම්ම ඩොලර් 1යි කියලා මෙතන type කරලා short කරොත් එහෙම ඒක ඒ විදිහට දාන්න බැරුව යනවා. එතකොට මේකේ තියෙන අනිත් දේ තමයි leverage එක. දැන් අපි trade කරන්නේ 20 leverage එකකින්නේ. අපි ට්‍රේඩ් කරන්නේ 20 leverage එකකින්. මේක මම චුට්ටක් පේන්ට් එක අරගෙන මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් කතන්දරේ. අපි ට්‍රේඩ් කරන්නේ 20 leverage එකකින්. ඒ වගේම අපිට Bitcoin වලින් ට්‍රේඩ් කරන්න අඩුතරමේ ඩොලර් 21ක් තියෙන්න ඕන කියලා මෙතන කියනවා. එතකොට ඒක හැදෙන්නේ මෙන්න මේ විදියට. දැන් leverage එක 20නේ. ඩොලර් 1කින් ට්‍රේඩ් කරන්නේ. එතකොට 20 ගුණ කිරීම 1 මොකෝ leverage එක 20යි ඩොලර් 1යි. එතකොට 20 ගුණ කිරීම එක 20යි. එතකොට මේකේ තියෙන අර balance එකත් එක්ක 21ක් වගේ වෙනවා. ඒක නිසා අර Binance එකේ Bitcoin වලින් future trade එකක් දාන්න අවශ්‍ය minimum requirement එක මෙතනින් fill වෙනවා. එතකොට ඩොලර් 1ක් තියෙන කෙනෙක්ට ගොඩක් අඩු leverage එකකින් 3 වගේ leverage එකකින් trade කරන්න අමාරුයි. මේ වගේ පුංචි amount එකක් තියෙන කෙනෙක්ට අර සම්පූර්ණ value එක ඩොලර් 21ක් එන විදියටවත් තියෙන්න ඕන කියලා මේකේ කියලා තියෙනවා. නමුත් අර සමහර වෙලාවට ඒක එහෙම නොවන වෙලාවල් තියෙනවා. දැන් අර මම පෙන්නුවේ අන්නේ කතන්දරේ. අර මෙන්න මෙතන
percentage කියන එක තියෙනවනේ. මේ percentage කියන එක මේ percentage කියන එකෙන් දැම්මොත් order එක දාන්න පුළුවන්. මෙන්න මෙතන type කරලා දැම්මොත් ඒ විදියට order එකක් දාන්න බෑ. ඉතින් ඔන්න මම චුට්ටක් ෆෝන් එක තියලා බලාගෙන ඉඳියා. මේ තියෙන්නේ මම මේ වෙලාවේ ගත්ත entry එක. දැන් බලා ගන්න පුළුවන් මේ entry එක profit වෙලා තියෙන විදිය. 63කින් PNL එක ගිහිල්ලා තියෙනවා. $10කින් දැම්මම $6ක් profit වෙලා 100කින් දැම්මම $60ක් profit වෙලා. ඉතින් ඔන්න ඔය විදියට තමයි $1කින් future trade එකක් දාන්නේ. ඉතින් මේ වගේ ඇනලයිස් එකක් කරගන්න විදිය දැන් මේ තියෙන මේ liquidity case එකත් එක්ක තමයි මම trade එකට enter වුනේ. මේ හැම දෙයක් ගැනම channel එකේ videos තියෙනවා. අපේ Telegram group තියෙනවා. ප්‍රශ්න ගැටලු හැම දෙයක්ම ඔයගොල්ලොට අපිට වන්න පුළුවන් comment section එකේ comment එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. එහෙනම් කාලය අරගෙන වීඩියෝ වලට ගොඩක් ස්තුතියි.